අර ගල පාමුලම සෙට් වෙලානේ තියෙන්නේ ඔය නොකී වල. වතුර පාර. කොයි ගෙදර කොයි ගෙවල් වල කට්ටියද දැන් නෑ කියන්නේ? මේ මැද තිබ්බ ගෙවල් වල කට්ටිය. කට්ටිය අයින් වෙලා හිටියේ. හරිද? පින්කම් ගියක් තිබ්බනේ මේ කොහේ හරි පින් අර එහෙද දන්නේ නෑ පින්කම තිබ්බේ. දිල්ලලාගේ. ඕක තමයි අනිවාර්යෙන් මේ ළඟදී වෙච්ච මලගේ මාස 3 වෙන්න ඇති තියෙන්න ඇත්තේ. මිනිස්සු වෙලාවට ඒක මේවා කරන්න ගිහිල්ලා ගෙවල් විතරයි මේවා වෙලා තිබ්බේ. වෙලාවට. වෙනට වතුර කළු පාට වතුර එනකොට මේ ආනන්දයා එහෙම කියලා ඊ අපිට හම්බුණානේ පෙරේදා. බොර වතුර පාරක් එනකොට කිව්වලු මේක සුබ නෑ මෙහෙමයි කියලා. අර ඉඳපු පස් දෙනා තමා බ්ලාස්ට් වුනේ. අපි මෙතනින් එහා පැත්තට නම් යන්න බෑ බං. අපි බයිසිකලේ එමු එහා පැත්තේ. එහා පැත්තෙන් ආවොත් ඕක තමයි වෙන්නේ. පේන්න ආයේ එතනින් එන්න මේ පැත්තෙන් තියෙන ඊ අපි එහා පැත්තෙන් ආවේ. එන්න නෑ බෑ. මම ඒක මෙයාට කියලා මෙයා දන්නේ නෑනේ. නෑ නෑ එහෙම නෙමෙයි. අර ගෙදර බලා ගන්න එමුකෝ. මොකද්ද කාගේද? ආ අතෙන්ට නිකන් එන්න පුළුවන්. ඇහුවා නම් හරි කාගෙන් හරි. කඩයක් තියෙන එක. ගෙදර. කඩේ පල්ලෙහා ගෙවල් නැද්ද? නෑ. ආ ඒ ගෙදර තමයි මට බලන්න. නෑනේ පින්තුලාගේ කඩවල්.